Hi guys, මම හිතනවා ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඇති කියලා. අද මම ආවේ ඔයාලට skin care and hair care product ටිකක් අරගෙන ඒවා විස්තර කරන්න මම යූස් කරපු ඒවා. මම මුලින්ම යූස් කරේ මෙන්න මේක. මේක තමයි මුලින්ම යූස් කරේ. මේක සෙබෝජෙල්. මේක ෆේස් වොෂ් එකක්. මේක හොඳයි. මගේ මූණේ පිම්පල් සේරම තිබුණා. ඒවට හොඳයි මේක. මේකේ මම දෙවනි මේ පළවෙනි එක. මේක තමයි පළවෙනි මේ බොටල් එක. බොටල් එක කියන්න බැහැ, මේක ක්‍රීම් එකක්. මේක මෙන්න මේ විදිහට තියෙන්නේ. මේක තමයි මේ මුලින්ම යූස් කරපු එක. ඊට පස්සේ ආයේ එකක් ගත්තා. මේ ඊට පස්සේ එක ගෙන ආපු එක. මේක තමයි මම කියන්නේ මුලින්ම ප්‍රොඩක්ට් ටිකක් යූස් කරා. ඊට පස්සේ අන්තිමටම යූස් කර ෆේස් වොෂ් එක තමයි මේක. මේක 3930යි. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මම යූස් කරපු මම මුලින්ම යූස් කරේ මෙන්න මේක මම මුලින්ම යූස් කරේ. මේක නම් ටිකක් සවුත් වෙලා. මේක ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ. එළිය වැඩි නේ. මෙන්න මේක තමයි මං යූස් කරපු මුලින්ම. මේක තමයි යූස් කරේ. මේකත් හොඳයි. මං මේකත් ආයේ යූස් කරන්න කියලා හිතාගෙන ඉන්න තාම ගත්තේ නම් නැහැ. ඊට පස්සේ යූස් කරේ මෙන්න මේක ටෙක්නෝ ස්කින්. මේක තමයි පැකේජ් එක. මේකත් හොඳම හොඳයි. මේක 4987යි ගාන. පේන්නෙත් නෑ ඒක හරියට. මේක හරියටම මතක නෑ. මේක මං හිතන්නේ, මේක 1870. හැබැයි දැන් නම් ගණන් ඇති. මං මේක මං හිතන්නේ 22 ද කොහේ මං යූස් කරේ මුලින්ම. අපි බලමු. මම මුලින්ම යූස් කරේ මේක. මේකත් හොඳයි. ඊට පස්සේ යූස් කරේ මෙන්න මේක ටෙක්නෝ ස්කින් කියන එක ෆේස් වොෂ් එක. මේ තියෙන්නේ ඒකේ බොටල් එක. මේ තියෙන්නේ. මේක තමයි ඊට පස්සේ යූස් කරේ. මේකත් හොඳම හොඳයි. මම යූස් කරපු දැන් අන්තිමට යූස් කරන්න ගත්තේ මේක. සෙබෝ ජෙල් එක. පොඩ්ඩක් මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක මේ තියෙන්නේ. ඒක තමයි මේ මගේ දෙවනි, මේ මගේ මේ දෙවනි බොටල් එක දැන් ඉවරයි. මං දැන් තව එකක් ගන්න ඕනේ. ගත්තේ නැහැ තාම. මේක තමයි දෙවෙනිට යූස් කරේ. ඒකත් එක්ක මම යූස් මේ මේකත් එක්ක මම.